ඉතින් සාදරයෙන් පිළිගන්නවා අදත් NM Lessons YouTube channel එකට. ඉතින් මම අද අරන් ආවේ ටෙක් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට මේ YouTube එකේ YouTube එක PC එකකින් install කරන්න හැටි කියලා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට directly YouTube එකට යත හැකි. ඒ කියන්නේ ඔයගොල්ලන්ට Google එකට ගිහිල්ලා www.youtube.com කියලා එකක් ගහන්න අවශ්‍ය නැහැ. කෙලින්ම ඔයගොල්ලන්ට YouTube එකට යත හැකි. මේ install කරලා පස්සේ ඔයගොල්ලන්ට ඕන uninstall කරන්න හැටි මම මේකට කියලා දෙනවා. ඉතින් අපි මුලින් මේ Google එකට අපි www.google.com කියලා ඊට පස්සේ එතනින් YouTube එක කියලා තමයි install කරන්න ඕනේ YouTube එක. ඉතින් යාළුවනේ මේ විදිහට අපි Google එක open කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන අපි search කරන්න ඕනේ www.youtube.com කියලා. මේ විදිහට www.youtube.com කියලා search කරන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලෝ YouTube එක open වෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ YouTube එක open වෙනවා ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ විදිහට YouTube එක open වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට උඩින් පේනවා settings ටිකක්. මේ උඩින් පේන settings ටිකේ ඔයගොල්ලන් මේ විදිහට install button එක තියෙනවා. විතර install YouTube කියලා එමේ settings ටිකත් එක්ක මේ install YouTube කියන එක තියෙනවා. මෙන්න මේ install YouTube කියන එක ඔයගොල්ලෝ left click කරනවා මේ විදිහට mouse එක. ඊට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට install app question mark එකක් දාලා YouTube www.youtube.com කියලා ඉතින් ඔයගොල්ලෝ install කරන්න නිසා මේ install කියන button එක බලන්න. ඊට පස්සේ මේ විදිහට install වෙනවා ඔයගොල්ලන්ට YouTube එකේ. ඊට පස්සේ මම මේක close වෙනවා මෙතනින්. දැන් Google එක close වුණාට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට බලාගත හැකි. ඔයගොල්ලෝගේ YouTube එකේ icon එක මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ YouTube එකේ තියෙනවා ඉතින් මේ YouTube එකේ ඔයගොල්ලන්ට දැන් මේ විදිහට ඇතුළට එත හැකි මේ විදිහට. මෙන්න මේ විදිහට YouTube එක open කරලා පස්සේ ඔයගොල්ලන්ට සාමාන්‍ය YouTube එක වගේ වෙනවා. දැන් මේ විදිහට අපි බැලුවොත් මෙන්න මෙතන search කරමු අපි NM Lessons කියලා මෙතන search කරාට පස්සේ NM Lessons කියලා search කරොත් මේ විදිහට ඔයගොල්ලන්ට එනවා. NM Lessons කියලා search කරලා පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට එනවා වීඩියෝ ටික. ඉතින් මේ විදිහට YouTube එක ඔයගොල්ලන්ට මේ විදිහට install කරලා පාවිච්චි කරලා හැකි. ඔයගොල්ලන්ට මේක uninstall කරන්න ඕන. ඒ කියන්නේ මෙතනින් ඔයගොල්ලන්ට අයින් කරන්න ඕන මේ ඔයගොල්ලන්ගේ desktop එකේ මේ විදිහට screen එක අයින් කරන්න ඕන නම් ඔයගොල්ලෝ මේ විදිහට YouTube එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන තියෙන මෙන්න මේ 33 මේ settings වල කියලා මේ 33 ඊට පස්සේ මේ settings ටිකත් ඔයගොල්ලන්ට එනවා ටිකක් options ටිකක්. ඉතින් මෙතන මේ හතරවෙනියට දෙනවා uninstall YouTube කියලා. මේ uninstall YouTube කියන click කරලා පස්සේ ඔයගොල්ලන්ට මේ අයින් කෙතේ මේ YouTube එකේ මේ icon එක අයින් වෙනවා මේ desktop එකේ මේ screen එකේ. ඉතින් මේ uninstall YouTube කියන එක අපි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ට පෙන්නන්න මේ විදිහට uninstall කරනවා. ඊට පස්සේ මේක remove කියලා button එක click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට YouTube එකේ icon එක අයින් වෙනවා පේනවා. ඉතින් මම ඔයගොල්ලන්ට අද කියලා දුන්නේ කොහොමද YouTube එකේ ඔයගොල්ලෝ PC එකේ මේ විදිහට start YouTube එක install කරන්න කියලා. ඉතින් uninstall කරන්න හැටිත් මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් මේක install කරලා ලේසි නැත්නම් ඔයගොල්ලන්ට Google ගිහලා www.youtube.com කියලා ගහයින් search කර ඉන්න වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ ලේසිම ක්‍රමය තමයි මේ විදිහට මේක uninstall කරලා මේ විදිහට පාවිච්චි කරන එක. ඉතින් අද වීඩියෝ එක මම ගෙනාවේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකක් මේ YouTube එකේ install කරන විදිය uninstall කරන විදිය ඔයගොල්ලන්ට පෙන්නුවා. ඉතින් යාළුවනේ මම අනිත් වීඩියෝ එකේ ඔයගොල්ලෝ හමු වෙන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.